dittu සටහන් ක්‍රමයට අදාළව දෙවෙනි නිදසුන තිරේ දිස් වෙනවා. ඒ සඳහන් වෙනවා 2020 ජනවාරි 1 දින රෙදි මිලදීගෙන විකිණීම සඳහා සුගත් විසින් ව්‍යාපාරයක් ආරම්භ කරන ලදී. ඒ සඳහා සුගත් ළඟ තිබූ රුපියල් ලක්ෂ 7ක මුදල සහ සුගත්ගේ පුද්ගලික ගොඩනැගිල්ලක් රුපියල් ලක්ෂ 12කට අගය කර ව්‍යාපාරයට යොදවන ලදී. සුගත් විසින් 2020 ජනවාරි 1 දින සිල්ලර භාණ්ඩ විකිණීම සඳහා ව්‍යාපාරයක් ආරම්භ කරලා තිනවා. ඒ අවස්ථාවේ සුගත් ළඟ තිබූ රුපියල් ලක්ෂ 7ක මුදල ව්‍යාපාරයට ආයෝජනය කරලා තිනවා. ඊට අමතරව ගොඩනැගිල්ලක් ඔහු සතු රුපියල් ලක්ෂ 12කට අගය කරලා ව්‍යාපාරයට යොදවලා තිනවා. මෙතන අවස්ථා දෙකයි. පළවෙනි අවස්ථාව ව්‍යාපාරයට රුපියල් ලක්ෂ 7ක මුදල යෙදවීම. ලක්ෂ 7ක මුදල යෙදවීම නිසා ව්‍යාපාරයට රුපියල් ලක්ෂ 7ක මුදල් ප්‍රමාණයක් ගලාගෙන එනවා. ඒ නිසා මුදල් ශේෂය වැඩි වෙනවා. ඊට අමතරව සුගත්ගේ හිමිකම වැඩි වෙනවා. අපි දිස්සටහන් ක්‍රමයට අනුව බලමු. මුදල් කියලා කියන්නේ වත්කම් ගිණුමක්. වත්කම් වැඩි වෙනවා. ඒ නිසා මුදල් ගිණුමේ හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. ප්‍රාග්ධනය ආයෝජනය කිරීම නිසා හිමිකම වැඩි වෙනවා. හිමිකම වැඩි වීම නිසා අදාළ හිමිකම් ගිණුම වන ප්‍රාග්ධන ගිණුමේ බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. මේ විදිහට බලන්න පුළුවන් මුදල් ගිණුමේ 2020 1 විස්තරයේ ප්‍රාග්ධන ගිණුම කියලා සඳහන් කරලා තියෙනවා. මුදල රුපියල් ලක්ෂ 7යි මුදල් ගිණුම හර වෙලා තියෙනවා. ප්‍රාග්ධන ගිණුම බැර වෙලා තියෙනවා 2020 1 මුදල් ගිණුම කියලා රුපියල් ලක්ෂ 7ක මුදල් ප්‍රමාණය. මේ විදිහට බලා ගන්න පුළුවන්. මුදල් ගිණුම හර වුණා, ප්‍රාග්ධන ගිණුම බැර වුණා රුපියල් ලක්ෂ 7යි. ඊළඟ අවස්ථාව රුපියල් ලක්ෂ 12ක් වටන ගොඩනැගිලි ව්‍යාපාරයට ආයෝජනය කිරීම. ගොඩනැගිලි කියලා කියන්නේ වත්කම් ගිණුමක්. ඊට අමතරව ප්‍රාග්ධන ගිණුම සම්බන්ධ වෙනවා. ප්‍රාග්ධන ගිණුම කියලා කියන්නේ හිමිකම් ගිණුම. ගොඩනැගිලි ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා වත්කම් වැඩි වෙද්දී ගොඩනැගිලි ගිණුමේ හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. හිමිකම් වැඩි වෙනවා. ප්‍රාග්ධනය වැඩි වීම නිසා ඒ නිසා ප්‍රාග්ධන ගිණුමේ බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. ප්‍රාග්ධන ගිණුම බැර වෙනවා 2020 1 ගොඩනැගිලි කියලා රුපියල් ලක්ෂ 12ක ප්‍රමාණයක්. මේ විදිහට බලා ගන්න පුළුවන්. ප්‍රාග්ධන ගිණුම බැර වුණා. ඊට පස්සේ ගොඩනැගිලි ගිණුම හර වෙනවා රුපියල් ලක්ෂ 12ක ප්‍රමාණය. 2020 1 ප්‍රාග්ධන ගිණුම රුපියල් ලක්ෂ 12යි. ගොඩනැගිලි ගිණුම හර වුණා, ප්‍රාග්ධන ගිණුම බැර වුණා. ව්‍යාපාරය ආරම්භ කරන අවස්ථාවේදී රුපියල් ලක්ෂ 12ක් වටන ගොඩනැගිල්ලක් ව්‍යාපාරයට යෙදවීම නිසා 2020 ජනවාරි මාසය තුලදී සුගත්ගේ ව්‍යාපාරයේ පහ සඳහන් ගනුදෙනු සිදු වී ඇත කියලා ගැටලුවේ සඳහන් වෙනවා. 2020 ජනවාරි මාසයේ වෙලා තියෙන ගනුදෙනු ටික පහකින් දක්වලා තියෙනවා. ඉස්ලාම් ගනුදෙනු වෙලා තියෙන ජනවාරි 2 රෙදිතොග සමන්ගෙන් ණයට ගැනීම රුපියල් 1,50,000 සමන් කියන පුද්ගලයෙක්ගෙන් 1,50,000ක් වටිනා ක්‍රෙඩිට් ඔග ණයට මිලදීගෙන තියෙනවා. මේ අවස්ථාවේදී තොග ගිණුම විදිහට ගැනුම් ගිණුම සම්බන්ධ වෙනවා. සමන්ගේ ගිණුම වගකීම් ගිණුමක්. සමන්ත පසුව මුදල් ගෙවන්න අවශ්‍ය නිසා සමන්ගේ ගිණුම වගකීම් ගිණුමක්. ගැනුම් ගිණුම වත්කම් ගිණුමක් විදිහට මේ අවස්ථාවේ අපි සැලකනවා. තොග වැඩි වීම නිසා ගැනුම් ප්‍රමාණය වැඩි වෙන්න ඕන. ඒ නිසා වත්කම් වැඩි වෙද්දී ගැනුම් ගිණුමේ හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. සමන්ගේ වගකීම් ප්‍රමාණය වැඩි වෙනවා නිසා වගකීම් වැඩි වෙද්දී බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන සමන්ගේ ගිණුමේ. මේ විදිහට බලා ගන්න පුළුවන්. ගැනුම් ගිණුම හර වෙලා තියෙනවා 2020 ජනවාරි 1 දින සමන් කියලා 1,50,000ක මුදලක්. ඊට පස්සේ සමන්ගේ ගිණුම බැර වෙලා තියෙනවා 2020 1 ගැනුම් ගිණුම කියලා රුපියල් 1,50,000ක මුදලක්. ජනවාරි 4 විකිණීම සඳහා රුපියල් 35,000ක් වටිනා භාණ්ඩ අපිට මිලදී ගත්තා. මුදල් ගෙවීම මගින් රුපියල් 35,000ක් වටිනා භාණ්ඩ තොග මිලදීගෙන තියෙනවා. මේ අවස්ථාවේදී ගැනුම් ගිණුම සහ මුදල් ගිණුම තමයි සම්බන්ධ වෙන්නේ. මේ ගිණුම් දෙකම වත්කම් ගිණුම විදිහට අපි සලකන්නේ. එක මුදල් කියන වත්කම ප්‍රමාණය අඩුවීමක් වෙනවා. ගැනුම් කියන වත්කම් ගිණුම විශේෂයේ ප්‍රමාණය වැඩි වීමක් වෙනවා. ඒ නිසා වත්කම් වැඩි වෙද්දී හර පැත්තෙන් වාර්තා වෙනවා. ඒ නිසා ගැනුම් හර වෙන්න ඕන. වත්කම් වැඩි වෙද්දී බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. ඒ නිසා මුදල් ගිණුම බැර වෙන්න ඕන.
මුදල් ගිණුම බැර වෙලා තියෙනවා මේ විදිහට 1.4 රුපියල් 35000ක ප්‍රමාණයක් භාණ්ඩ මිලදී ගැනීම. ඊට පස්සේ ගැනුම් ගිණුම හර වෙලා තියෙනවා 1.4 රුපියල් 35000ක ප්‍රමාණයක්. ජනවාරි 6 සමන්ගෙන් භාණ්ඩ ගැනීම රුපියල් 50000යි. සමන් කියන පුද්ගලයාගෙන් ණයට රුපියල් 50000ක භාණ්ඩ අරගෙන තියෙනවා. මේ අවස්ථාවේදී ගැනුම් ගිණුම සහ සමන්ගේ ගිණුම සම්බන්ධ වෙනවා. සමන් කියලා කියන්නේ වගකීම් ගිණුම. වගකීම් වැඩි වෙද්දී බරපැත්තෙන් වාර්තා වෙන්න ඕන. ගැනුම් ගිණුම වත්කම් ගිණුමක් මේ අවස්ථාවේදී. ඒ නිසා ගැනුම් ගිණුම හර වෙන්න ඕන. සමන්ගේ ගිණුම බැර වෙන්න ඕන රුපියල් 50000යි. ජනවාරි 8 රුපියල් 5000ක භාණ්ඩ සමන්ට හරවා යවුවා. සමන් කියන පුද්ගලයාට ආපසු හරවා යවුම් තියෙනවා රුපියල් 5000ක භාණ්ඩ. ඒ නිසා සමන්ගේ ගිණුම සහ ආපසු යවුම් ගිණුම සම්බන්ධ වෙනවා. ආපසු යවුම් ගිණුම වත්කම් ගිණුමක් විදිහට මේ අවස්ථාවේ සලකනවා. වත්කම් අඩුවීමක් වෙනවා ආපසු භාණ්ඩ ඇරීම නිසා. ඒ නිසා ආපසු යවුම් ගිණුම දරපැත්තෙන් වාර්තා වෙන්න ඕන. සමන් කියලා කියන්නේ වගකීම් ගිණුමක්. වගකීම් ප්‍රමාණය අඩු වෙනවා මේ අවස්ථාවේදී. ඒ නිසා හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන සමන්ගේ ගිණුමේ. සමන්ගේ ගිණුම හර වෙනවා. ආපසු යවුම් ගිණුම බැර වෙනවා. රුපියල් 5000ක ප්‍රමාණයක්. ජනවාරි 10 භාණ්ඩතෝග එදිරිසිංහ මහතාට රුපියල් 30000කට විකුණලා තිනවා. මේ අවස්ථාවේදී එදිරිසිංහ මහතාගේ ගිණුම සහ විකුණුම් ගිණුම සම්බන්ධ වෙනවා. එදිරිසිංහ මහතා කියලා කියන්නේ ණය ගැතියේ. ඒ නිසා වත්කම් ගිණුමක්. විකුණුම් ගිණුම කියලා කියන්නේ ආදායම් ගිණුමක්. වත්කම් වැඩි වෙනවා ණයගැති ප්‍රමාණය වැඩි වෙන නිසා ආදායම් ප්‍රමාණයත් වැඩි වෙනවා විකුණුම් වැඩි වෙන නිසා වත්කම් වැඩි වෙද්දී හර වෙන්න ඕන. ඒ නිසා එදිරිසිංහ මහතාගේ ගිණුම හර වෙනවා ආදායම් ප්‍රමාණයත් වැඩි වෙනවා. ඒ නිසා ආදායම් වැඩි වෙද්දී බැර වෙනවා. ඒ නිසා විකුණුම් ගිණුම බැර වෙනවා. එදිරිසිංහ හර විකුණුම් බැර රුපියල් 30000යි. ජනවාරි 12 එදිරිසිංහ මහතා රුපියල් 5000ක වූ භාණ්ඩ ආපසු එවා තිබුණා. මේ ජනවාරි 10 විකුණපු භාණ්ඩ වලින් රුපියල් 5000ක ප්‍රමාණයක් ජනවාරි 12 එදිරිසිංහ මහතා ආපහු එවලා තියෙනවා. ඒ නිසා ආපසු එවුම් ගිණුම සම්බන්ධ වෙනවා. එදිරිසිංහ මහතාගේ ගිණුම සම්බන්ධ වෙනවා. ඒ නිසා ණයගැති ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා වත්කම් ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා එදිරිසිංහ මහතා බැර වෙන්න ඕන. ආපසු එවුම් ගිණුම හර වෙන්න ඕන. ආපසු එවුම් හර එදිරිසිංහ මහතා බැර. ජනවාරි 14 ව්‍යාපාරයේ විදුලි බිල රුපියල් 1600ක් මුදලින් ගෙවුවා. විදුලි බිල් ගිණුම සහ මුදල් ගිණුම සම්බන්ධ වෙනවා. විදුලි බිල් ගිණුම කියලා කියන්නේ වියදම් ගිණුමක්. වියදම් වැඩි වෙද්දී හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. ඒ නිසා විදුලි වියදම් ගිණුම හර වෙනවා. මුදල් ශේෂය අඩු වීම නිසා බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. නිසා මුදල් ගිණුම බැර වෙනවා. විදුලි වියදම් ගිණුම හර රුපියල් 1600යි. මුදල් ගිණුම බැර රුපියල් 1600යි. ඊට පස්සේ ජනවාරි 16 සමන්ට මුදල් ගෙවීම රුපියල් 17000යි. සමන් කියන ණය හිමියාට මුදල් ගෙවලා තියෙනවා රුපියල් 17000ක ප්‍රමාණයක්. සමන්ගේ ගිණුම සහ මුදල් ගිණුම සම්බන්ධ වෙනවා. මුදල් ශේෂය අඩු වීම නිසා වත්කම් ප්‍රමාණය අඩු වීම නිසා මුදල් ගිණුමේ බරපැත්තෙන් වාර්තා වෙන්න ඕන. සමන් කියලා කියන්නේ වගකීම් ගිණුමක්. වගකීම් ප්‍රමාණය අඩු වීම නිසා හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන සමන්ගේ ගිණුමේ. සමන්ගේ ගිණුම හර රුපියල් 17000යි. මුදල් ගිණුම බැර රුපියල් 17000යි. ජනවාරි 18 එදිරිසිංහ මහතාගෙන් රුපියල් 20000ක් මුදල් ලැබුණා. එදිරිසිංහ මහතාගේ ගිණුම සහ මුදල් ගිණුම සම්බන්ධ වෙනවා. මුදල් ශේෂය වැඩි වෙනවා. ඒ නිසා වත්කම් වැඩි වීමේදී හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන මුදල් ගිණුම. එදිරිසිංහ මහතාගේ ගිණුම වත්කම් ගිණුම ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. මුදල් ගිණුම හර එදිරිසිංහ මහතාගේ ගිණුම බැර රුපියල් 20000යි. ඊට පස්සේ ජනවාරි 20 ව්‍යාපාරයේ පරිහරණය සඳහා රුපියල් 25000ක් වටිනා ලීබඩු මිලදීගෙන තියෙනවා. ලීබඩු ගිණුම සහ මුදල් ගිණුම සම්බන්ධ වෙන්නේ. ලීබඩු ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා ලීබඩු ගිණුම හර වෙනවා. මුදල් ගිණුමේ ප්‍රමාණය අඩු වීමක් වෙනවා. ඒ නිසා මුදල් ගිණුම බැර වෙනවා. මේ ගිණුම් දෙකම වත්කම් ගිණුම. ලීබඩු ගිණුම හර රුපියල් 25000යි. මුදල් ගිණුම බැර රුපියල් 25000යි. ජනවාරි 22 රුපියල් ලක්ෂ 2ක බැංකු ණයක් ලබා ගැනීම. බැංකු ණය ලබා ගැනීම නිසා මුදල් ශේෂය වැඩි වීමක් වෙනවා. ව්‍යාපාරය නිසා මුදල් ගිණුම සම්බන්ධ වෙනවා. ඊට පස්සේ බැංකු ණය ගිණුම සම්බන්ධ වෙනවා. බැංකු ණය ගිණුම කියලා කියන්නේ වගකීම් ගිණුමක්. ඒ නිසා වත්කම් වැඩි වෙනවා. මුදල් ශේෂය වැඩි වෙන නිසා මුදල් ගිණුම හර වෙනවා. වගකීම් වැඩි වෙද්දී බරපැත්තෙන් වාර්තා වෙන්න ඕනේ. ඒ නිසා
බැංකු ණය ගිණුම බැර වෙන්න ඕන. මුදල් ගිණුම හර බැංකු ණය ගිණුම බැර රුපියල් ලක්ෂ 2යි. මුදල් ගිණුම හර බැංකු ණය ගිණුම බැර රුපියල් ලක්ෂ 2යි. ජනවාරි 24 ව්‍යාපාරයේ වරිපණම් ගෙවීම රුපියල් 1500යි. වරිපණම් කියලා කියන්නේ වියදම් ගිණුමක්. ඊට අමතරව මුදල් ගිණුම සම්බන්ධ වෙනවා. වරිපණම් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා වියදම් වැඩි වෙද්දී හර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. ඒ නිසා මුදල් කියන වත්කම අඩු වෙනවා. ඒ නිසා මුදල් ගිණුම බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. වරිපණම් හර මුදල් ගිණුම බැර රුපියල් 1500යි. ජනවාරි 26 සමන්ගෙන් රුපියල් 60000ක බණ්ඩ විලදීගෙන රුපියල් 20000ක් මුදල් ලබා දුන්නා. සමන්ගෙන් රුපියල් 60000ක බණ්ඩ විලදීගෙන රුපියල් 20000ක් මුදල් ලබා දීලා තියෙනවා. ඒතකොට රුපියල් 40000ක ශේෂයක් එනවා. ඒක සමන්ට ගෙවිය යුතු මුදල. ඒ නිසා මෙතනදී හර සටහන් එකක් සහ බැර සටහන් දෙකක් සම්බන්ධ වෙනවා. ඒතකොට හර සටහනේ වටිනාකම රුපියල් 60000යි බැර සටහන් දෙකේ එකතු රුපියල් 60000ක් වෙන්න ඕන. එතකොට සම්බන්ධ වෙන ගිණුම් සමන්ගේ ගිණුම සම්බන්ධ වෙනවා. ගැනුම් ගිණුම සම්බන්ධ වෙනවා. මුදල් ගිණුම සම්බන්ධ වෙනවා. එතකොට රුපියල් 60000ක ප්‍රමාණයක් භාණ්ඩ මිලදී ගත්ත නිසා ගැනුම් ගිණුම හර වෙන්න ඕන රුපියල් 60000ක්. රුපියල් 20000ක මුදල් ගෙවීම නිසා මුදල් කියලා කියන්නේ වත්කම අඩු වෙලා තියෙනවා රුපියල් 20000ක. ඒ නිසා මුදල් ගිණුම බැර වෙන්න ඕන රුපියල් 20000ක්. එතකොට සමන්ට ණය ගෙවිය යුතු ණය ප්‍රමාණය රුපියල් 40000යි. ඒ නිසා සමන්ට ගෙවිය යුතු වගකීම් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා සමන්ට බැර වෙන්න ඕන රුපියල් 40000යි. ඒ නිසා ගැනුම් ගිණුම හර රුපියල් 60000යි. මුදල් ගිණුම බැර රුපියල් 20000යි. සමන්ගේ ගිණුම බැර රුපියල් 40000යි. හර සටහන් 1යි බැර සටහන් 2යි. හර සටහන් සහ බැර සටහන් වල එකතුව 60000 බැගින් සමාන වෙන්න ඕන. ජනවාරි 28 මුණසිංහගෙන් රුපියල් 80000ක භාණ්ඩ මිලදීගෙන රුපියල් 50000ක මුදල් ලබා දුන්නා. රුපියල් 80000ක් වටිනා භාණ්ඩ මිලදීගෙන රුපියල් 50000ක් මුදල් ලබා දීලා තියෙනවා. එතකොට මෙතන ශේෂය වෙන රුපියල් 30000ක්. ඒ ශේෂය මුණසිංහ මහතාට වෙලා තියෙන ණය ප්‍රමාණය. මුණසිංහ මහතාට රුපියල් 30000ක් ගෙවන්න ඕන. ඒ නිසා මෙතනදී ගැනුම් ගිණුම සහ මුණසිංහ මහතාගේ ගිණුම මුදල් ගිණුම දෙකම සම්බන්ධ වෙනවා. ගැනුම් ගිණුම හර වෙනවා. මුණසිංහ බැර වෙනවා රුපියල් 30000යි. මුදල් ගිණුම බැර වෙනවා රුපියල් 30000යි. ගැනුම් ගිණුම හර රුපියල් 80000යි. මුණසිංහ මහතා බැර රුපියල් 30000යි. මුදල් ගිණුම බැර රුපියල් 30000යි. එතකොට හර සටහන් එකේ වටිනාකම රුපියල් 80000යි. බැර සටහන් දෙකයි මුදල් ගිණුම සහ මුණසිංහ මහතාගේ ගිණුම. ඒ බැර සටහන් දෙකේ එකතුව රුපියල් 80000යි. ජනවාරි 29 උදිත මහතාට භාණ්ඩතක රුපියල් 25000කට විකුණුවා. උදිත මහතාට ණයට රුපියල් 25000ක භාණ්ඩ වේතනදී විකිණීමක් වෙලා තියෙන්නේ. ඒ නිසා උදිත මහතාගේ ගිණුම සහ විකුණුම් ගිණුම සම්බන්ධ වෙනවා. විකුණුම් ගිණුම කියලා කියන්නේ ආදායම් ගිණුමක්. ආදායම් වැඩි වෙලා තියෙනවා. ආදායම් වැඩි වෙද්දී බැර පැත්තෙන් ඉන්න ඕන විකුණුම් ගිණුමේ. උදිත කියලා කියන්නේ ණය ගැතියෙක් මෙතනදී. ණය ගැතිය කියලා කියන්නේ වත්කම් ගිණුමක්. වත්කම් වැඩි වෙද්දී හර වෙන්න ඕන. ඒ නිසා උදිත මහතා හර රුපියල් 25000යි. විකුණුම් බැර රුපියල් 25000යි. ජනවාරි 29 භාණ්ඩතෝගේ එදිරිසිංහ මහතාට රුපියල් 30000කට විකුණුවා. මෙතනදී එදිරිසිංහ මහතාගේ ගිණුම සහ විකුණුම් ගිණුම සම්බන්ධ වෙනවා. එදිරිසිංහ මහතා කියලා කියන්නේ ණය ගැතියෙක්. ඔහුගේ ශේෂයේ වැඩිවීමක් වෙනවා. ඒ නිසා එදිරිසිංහ මහතාගේ ගිණුම හර වෙන්න ඕන. විකුණුම් ගිණුම කියලා කියන්නේ ආදායම් ගිණුමක්. ආදායම් වැඩි වෙනවා. ඒ නිසා විකුණුම් ගිණුම බැර වෙන්න ඕන. එදිරිසිංහ මහතා හර රුපියල් 30000යි. විකුණුම් ගිණුම බැර රුපියල් 30000යි. ජනවාරි 30 එදිරිසිංහ මහතාගෙන් රුපියල් 26000ක් මුදල් ලැබුණා. එදිරිසිංහ මහතා කියලා කියන්නේ ණය ගැතියෙක්. වත්කම් ගිණුමක්. ඒ නිසා එදිරිසිංහ මහතාගේ ගිණුම සම්බන්ධ වෙනවා. ඒ වත්කම් ගිණුමේ ශේෂය අඩු වෙනවා. එදිරිසිංහ මහතාගේ ශේෂය අඩු වීම නිසා මුදල් ගෙවීම හේතුවෙන්. ඒ නිසා එදිරිසිංහ මහතාගේ ගිණුම බැර පැත්තෙන් එන්න ඕන. වත්කම් අඩු වෙද්දී බැර පැත්තෙන් එන්න ඕන. ඊට පස්සේ මුදල් ගිණුම සම්බන්ධ වෙනවා. මුදල් ශේෂය වැඩි වෙනවා රුපියල් 26000කින්. ඒ නිසා වත්කම් වැඩි වෙනවා. ඒ නිසා මුදල් ගිණුම හර වෙන්න ඕන. මුදල් ගිණුම හර රුපියල් 26000යි. එදිරිසිංහ මහතා බැර රුපියල් 26000යි. ජනවාරි 31 උදිත මහතාට භාණ්ඩතක රුපියල් 45000කට විකුණුවා. උදිත මහතාට ණයට රුපියල් 45000ක විකුණුම මෙතන සඳහන් වෙන්නේ. ඒ නිසා උදිත මහතා කියලා කියන්නේ වත්කම් ගිණුමක්, ණයගැති ගිණුමක්. ඔහුගේ ගිණුම හර වෙනවා. වත්කම් වැඩි වෙන්න නිසා. ඊට පස්සේ විකුණුම් ගිණුම කියලා කියන්නේ ආදායම් ගිණුමක්. ආදායම් වැඩි වෙද්දී බැර පැත්තෙන් වාර්තා වෙන්න ඕන. ඒ නිසා විකුණුම් ගිණුම බැර වෙනවා.
උදිත මහතා හර විකුණුම් බැර රුපියල් 45000 බැගින්. සීලෝම් ගණදුණු ගිණුම් වල ඇතුළත් කරලා අවසන්. දැන් අපිට තියෙන්නේ ගිණුම් ශේෂ කරන්න. මේ ආකාරයෙන් ඔබට බලා ගන්න පුළුවන් ඇතුළත් කළ ගිණුම්. මේ මුදල් ගිණුමේ හර සහ බැර වශයෙන් ගණදුණු ඇතුළත් කරලා තියෙනවා. ඊට පස්සේ පාග්දන ගිණුම, ගොඩනැගිලි ගිණුම, ගැනුම් ගිණුම, සමන්ගේ ගිණුම, ආපසු යවුම් ගිණුම, විදුලි වියදම් ගිණුම, විකුණුම් ගිණුම, ඉදිරිසිංහගේ ගිණුම, ආපසු යවුම් ගිණුම, ලේබඩු ගිණුම, බැංකු ණය ගිණුම, පරිපණම් ගිණුම, මුණසිංහගේ ගිණුම, උදිතගේ ගිණුම. ඊට පස්සේ ශේෂ පිරිස්සුම පිළියෙල කරලා තියෙනවා. දැන් අපි බලමු ගිණුම් කොහොමද ශේෂ කරන්නේ කියලා. ගණදුණු සටහන් කරලා ඉවර වෙලා යම්කිසි කාල පරිච්ඡේදයක් අවසානයේදී ගණදුණු සටහන් කිරීමෙන් පසුව ගිණුම් ශේෂ කරන්න ඕන. බොහෝ විට මාසයක් අවසානයේදී ගිණුම් ශේෂ කිරීමක් සිද්ධ වෙනවා ව්‍යාපාරවල. දැන් අපි බලමු මේ මුදල් ගිණුම තිරේ දිස් වෙනවා. මුදල් ගිණුම කොහොමද ශේෂ කරන්නේ කියලා. ගිණුමේ පැති දෙකක් තියෙනවා. හර පැත්ත සහ බැර පැත්ත. මේ හර පැත්ත, මේ බැර පැත්ත. හර පැත්තේ මුදල් වටිනාකම් තීරුව තියෙනවා. බැර පැත්තේ මුදල් වටිනාකම් තීරුව තියෙනවා. අපි ඉස්සෙල්ලාම බලන්න ඕන මේ හර පැත්තේ සහ බැර පැත්තේ වටිනාකම් තීරුව දෙකේ වැඩි එකතුවක් එන්නේ කොයි පැත්තද කියලා. මේ මුදල් ගිණුමේ නම් හර පැත්තේ තමයි වැඩි එකතුවක් එන්නේ. 9,46,000ක එකතුවක් එනවා. ලස්ස 7යි 20000යි ලස්ස 2යි 26000යි. ඒ ටික එකතුව 9,46,000ක් එනවා හර පැත්තේ එකතුව. ඒක අපි එකතුව මේ පල්ලෙන් ගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ හර පැත්තේ ගන්නා ලද එකතුව බැර පැත්තේ සටහන් කර ගැනීමක් කරන්න ඕන. බැර පැත්තේ එකතුව සටහන් කරන තැනේ එකතු කරන්න ඕන. ඊට පස්සේ බැර පැත්තේ තියෙන ගණදුණු මේ එකතුවෙන් අඩු කරන්න ඕන. 35000 අඩු කරන්න ඕන, 1600 අඩු කරන්න ඕන, 17000 අඩු කරන්න ඕන, 25000 අඩු කරන්න ඕන, 1500 අඩු කරන්න ඕන, 20000 අඩු කරන්න ඕන, 50000 අඩු කරන්න ඕන. එතකොට 9,46,000න් මේ බැර පැත්තේ සඳහන් වෙන මේ සියලුම ගණදුණු අඩු කරායින් පස්සේ මේ ගණදුණු ටික අඩු කරායින් පස්සේ 9,46,000න් ශේෂයක් එනවා 7,95,900ක ශේෂයක්. ඒක තමයි පහතට යන ශේෂය. පහතට ගෙන ගිය ශේෂය දිනේ වෙන්නේ මේ මාසේ අවසානයේ 2020යි 1.31 පහතට ගෙන ගිය ශේෂය 7,95,900ක් වෙනවා මේ මුදල් ගිණුමේ. මෙම ශේෂය මේ ජනවාරි මාසයේ අවසානයේ පහතට ගෙන ගිය ශේෂය මේක පෙබරවාරි මාසයේ පටන් ගන්න දවසේ ඉදිරියට ගෙන ගිය ශේෂය වෙනවා 7,95,900. ජනවාරි මාසයේ අවසන් ශේෂය පෙබරවාරි මාසයේ ආරම්භක ශේෂය වෙනවා. 2020යි 2.1 දිනට පෙබරවාරි 1ට 7,95,900ක ආරම්භක ශේෂයක් හර පැත්තෙන් යන්න ඕන මුදල් ගිණුමේ. ඒ විදිහට ප්‍රාග්ධන ගිණුමත් ශේෂ කරන්නේ කොහොමද කියලා බලමු. හර පැත්තෙන් සහ බැර පැත්තේ වටිනාකම් තීරුවල එකතු බැලුවොත් බැර පැත්තේ විතරයි මේකේ වටිනාකම් සඳහන් වෙන්නේ. ලස්ස 19ක බැර පැත්තේ වටිනාකම් සඳහන් වෙනවා. ඒ නිසා බැර පැත්තේ එකතුව අපි ඉස්සල්ලාම ගන්නවා ලක්ෂ 19යි. ඒ එකතුව හර පැත්තේ එකතුව සටහන් කරන ස්ථානයේ සටහන් කරන්න ඕන. ඊට පස්සේ හර පැත්තේ අඩු කිරීමට කීයක්වත් නැහැ. ඒ නිසා පහතට යන ශේෂයත් ලක්ෂ 19යිමයි. 2020යි ජනවාරි 31ට පහතට යන ශේෂය ප්‍රාග්ධන ගිණුමේ ලක්ෂ 19යි. මේ ශේෂය 2020යි 2.1ට ඒ කියන්නේ පෙබරවාරි 1ට ඉස්සරහට යන්න ඕන බැර පැත්තෙන් ලක්ෂ 19ක ශේෂයක්. මුදල් ගිණුම සහ ප්‍රාග්ධන ගිණුම යන ගිණුම් දෙක අපි ශේෂ කරා. ඒ ආකාරයෙන් සීලෝම ගිණුම් ශේෂ කරන්න ඕන. ශේෂ කරගත්තයින් පස්සේ අපිට පුළුවන් ශේෂ පිරිස්සුම පිළියෙල කරන්න. ඊට කලින් අපි බලමු මුදල් ගිණුමේ හර ශේෂයක්ද තියෙන්නේ බැර ශේෂයක්ද කියලා. අපි එකතු ගද්දී වැඩි එකතුවක් ආවේ හර තීරුවේ. ඒ නිසා මුදල් ගිණුමේ හර ශේෂයක් තමයි තියෙන්නේ. 7,95,900ක මුදල් ගිණුමේ හර ශේෂයක් තියෙන්නේ. පහතට ගෙන ආවේ ශේෂය බැර පැත්තෙන්. ඒ නිසා මුදල් ගිණුමේ හර ශේෂයක් තියෙන්නේ. ප්‍රාග්ධන ගිණුමේ බලමු මොන ශේෂයක්ද තියෙන්නේ කියලා. ප්‍රාග්ධන ගිණුමේ තියෙන්නේ බැර ශේෂයක්. ප්‍රාග්ධන ගිණුමේ බැර පැත්තේ එකතු තමයි වැඩියෙන් ආවේ. ඒ නිසා ප්‍රාග්ධන ගිණුමේ තියෙන්නේ බැර ශේෂයක්. පහතට යන ශේෂය ආවේ ප්‍රාග්ධන ගිණුමේ හර පැත්තෙන්. ඒ නිසා ප්‍රාග්ධන ගිණුමේ බැර ශේෂයක් තියෙන්නේ ලක්ෂ 19ක්. මේ තියෙන ශේෂ පිරිස්සුම ශේෂපිරිස්සුමේ තීරු 4ක් සඳහන් වෙනවා. පළවෙනි තීරු අංකය, ඊට පස්සේ ගිණුමේ නම නැත්තම්, ඊට පස්සේ හර තීරුවේ වටිනාකම, බැර තීරුවේ වටිනාකම. අපි මුදල් ගිණුම ශේෂ කරායින් පස්සේ හර ශේෂයක් ආවේ මුදල් ගිණුමේ 7,95,900. ඒ නිසා
හර තීරුවට අපි ඇතුළත් කරා. ඊට පස්සේ ප්‍රාග්ධන ගිණීමේ ලස 19ගේ බැර තීරුව බැර ශේෂයක් ආවේ. ඒ නිසා බැර තීරුවේ සඳහන් කරලා තියෙන ලස 19. ඒ ආකාරයෙන් අනිකුත් ගිණුම් සියල්ලම ශේෂ කරයින් පස්සේ හර සහ බැර ශේෂ මේ විදිහට සටහන් කරන්න පුළුවන් තීරු දෙකේ. හර ශේෂයක් නම් හර තීරුවේ සටහන් කරනවා, බැර ශේෂයක් නම් බැර තීරුවේ සටහන් කරනවා. මේ සියලුම ලෙජර් ගිණුම් ශේෂ කරලා මේ ශේෂ පිරිසුමට ගන්න ඕන. ඊට පස්සේ හර තීරුවේ එකතු සහ බැර තීරුවේ එකතුව ගන්න පුළුවන්. ඒ ගත්තාම හර තීරුවේ එකතුවට බැර තීරුවේ එකතුව සමාන වෙන්න ඕන. මේ නිදසුන්ට අදාළව 24 ලස්ස 83000 ශේෂයක් වෙනවා හර තීරුවේ එකතුව, බැර තීරුවේ එකතුව 24 ලස්ස 83000 ශේෂයක් වෙනවා.